සත්කාර වලින් ගොඩක් හොඳ ප්‍රතිඵලයක් ගන්න ඉවසීම වගේම කාලයත් එක්ක ඔයාට හොඳ කැපකිරීමක් කරන්න වෙනවා. එතකොට ලැබෙන ප්‍රතිඵලය හැමදාටම ලස්සනටම තියාගන්න පුළුවන්. අයිබෝවන් Slviki media YouTube channel එකට හැමදාම වගේ ගොඩක් අන්තරින් මම අදත් පිළිගන්නවා. ඉතින් ගොඩක් විශේෂ වීඩියෝ එකක් අරගෙන ආවේ. ඉතින් මම අද කතා කරන්න හිතුවේ ලස්සන වීමේ සිහිනය අතහැරපු කෙනෙක් නම් ඔයා. ඒ කියන්නේ මෙහෙමයි. අපි සරලව කිව්වොත් ඔන්න කඩින් ක්‍රීම් එකක් අරන් ගන්න ඇත්තටම සුදු වෙනවා. හැබැයි මේක බ්ලීචින් ක්‍රීම් එකක්. මේ බ්ලීචින් ක්‍රීම් එක ගාලා දවස් කිහිපයක් යනකොට ඔයාගේ මුණ කළු වෙලා, කැත වෙලා, ගෙඩි වැඩි වෙලා තිබ්බටත් වැඩිය හොඳටම අප්සෙට් වෙනවා. ඉතින් එතකොට ඔයා කඩින් ක්‍රීම් එකක් අරන් ගන්නවද? නැහැ. හරි. ඒක පැත්තකින් තියමුකෝ. හරි. ඊට පස්සේ ස්වභාවික සත්කාර කරන්න ගන්නවා. මේ ස්වභාවික සත්කාර කරගෙන යනකොට බලාපොරොත්තු වෙන ප්‍රතිඵලය ඉක්මනින් දවසින් දෙකෙන් ලැබෙන්නේ නැහැ කියලා ටක් ගාලා මොකද කරන්නේ? මේක අතාරිනවා. මම කියන්නේ මේකයි. ස්වභාවික සත්කාරවලදී අඩුම තරමේ මාසයක්වත් හරියට ඔයා කරනවා නම් විශ්වාසයෙන් යුතුව ප්‍රතිඵලයක් නැති වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම ප්‍රතිඵලයක් තියෙනවා. ඔයාගේ ස්කින් ටෝන් එක ලස්සන කරගන්න පුළුවන්. එතකොට ඔයා කොණ්ඩෙට තෙල් එකක් පාවිච්චි කරනවා නම් කොණ්ඩේ වවා ගන්න ඕනේ කියලා එක දවසක් විතරක් hair oil එකක්, hair mask එකක් කරා කියලා කවදාවත් ඔන්න ප්‍රතිඵලයක් ලබා ගන්න බෑ. ස්වභාවික සත්කාර වලින් ගොඩක් හොඳ ප්‍රතිඵලයක් ගන්න ඉවසීම වගේම කාලයත් එක්ක ඔයාට හොඳ කැපකිරීමක් කරන්න වෙනවා. එතකොට ලැබෙන ප්‍රතිඵලය හැමදාටම ලස්සනටම තියාගන්න පුළුවන්. ඉතින් මං හිතුවේ මෙන්න මේකයි. ඉතින් ඔයාගේ හැමේ පාටර්න් වැඩි වුණ නැත්නම් මොන දේවල් කරත් ක්‍රීම් ගෑවත් ස්වභාවික සත්කාර කළත් ප්‍රතිඵලයක් නැහැ කියලා හිතන්නකෝ. එතකොට ඔයාට මතක ඇති මම මීට අවුරුදු 2කට කලින් ක්‍රීම් එකක් ඔයාට කියලා දුන්නා. ඒ තමයි ගෝල්ඩන් ක්‍රීම් එක. මේ ක්‍රීම් එක ඒ දවස්වල පුදුමාකාර විදිහට ප්‍රසිද්ධයි. මන් දන්න විදිහට ගොඩක් අය මේක බලාගෙන කරලා තිබ්බා. එක එක විදිහට හදලා තිබ්බා. කොහොම කරත් මේකේ ප්‍රතිඵල 100% සාර්ථකයි මම ඔයාට කියලා දුන්න ක්‍රමයට. ඉතින් මට දැන් හිතුණා මේ දවස්වල ගොඩක් අය මගෙන් අහනවා මේ ක්‍රීම් එකක් අර ලප කැරල් මකා ගන්න. එතකොට අපේ සමේ ග්ලෝ එක වැඩි කරගන්න, ලස්සන වෙන්න. ඉතින් මට ටක් ගන්න මතක් වුණේ මේ ගෝල්ඩන් ක්‍රීම් එක මම ආයෙත් පාවිච්චි කරොත් හොඳයි කියලා මට. ඉතින් මට පාවිච්චි කරන්න ගත්තම මට මතක් වෙන ඔයාලමනේ. ඉතින් ඒ නිසා මම මේ ගෝල්ඩන් ක්‍රීම් එක හදාගත්තා. මේ ක්‍රීම් එක හදන ක්‍රමය හැම දෙයක්ම ඔයාට දැනගන්න පුළුවන් YouTube එකේ search bar එකේ Slviki media golden cream කියලා search කරන්න. එතකොට ඔයාට ඔන්න වීඩියෝ එක එනවා. ඒ මම ඔයාට කලින් කියලා දුන්න වීඩියෝ එකේ link එක මම ඔයාට මේ වීඩියෝ එකේ description එකෙන් දෙන්නම්. අනිවාර්යෙන්ම ඔයා මේ වීඩියෝ එකයි ඒ වීඩියෝ එකයි දෙකම බලන්න ඕනේ. මොකද ඒකේ හැම දෙයක්ම මම ඔයාට කියා දෙන නිසා නැවත මම මෙතන ඒක කියා දෙන්නේ නැහැ. මොකද එහෙම වුණොත් වීඩියෝ එක දික් වෙලා ඔයාටත් බෝරින් වෙනවනේ. ඒ නිසා හරිම ලේසියි ඔයාට ඒකත් බලලා ආවනම්. ඉතින් ඒකේ කමෙන්ට් සෙක්ෂන් එක චෙක් කරන්න. මාරයි මටම හිතාගන්න බෑ තාමත් කමෙන්ට්ස් එනවා. හිතාගන්න බැරි තරම් පුදුමාකාර විදිහට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන් වෙලා තියෙන ඕනම සමකට. විශේෂයෙන්ම කියන්න ඕනේ ගොඩාක්ම කළු කෙනෙක් නම් ඔයා හිතයි මම මොනා කරත් වැඩක් නැහැ, මම පැහැපත් වෙන්නේ නැහැ, ඒ හින්ද ඕනේ නැහැ, මම කරන්නේ නැහැ. එහෙම හිතන්න එපා. ඔයා දන්නවද මේ කළු සමකට උනත් අපේ සමේ තියෙන මේ ස්කින් ටෝන් එක ලයිට් කරගන්න පුළුවන් හරියට සත්කාර කරනවා නම්. විශේෂයෙන්ම මට කියන්න ඕනේ මූණට වගේම ඇඟටත් එක පාවිච්චි කරන්න. ඒ වීඩියෝ එක ලක්ෂ 3කට වඩා අධික ප්‍රමාණයක් කට්ටිය බලලා තියෙනවා. පුදුම ආසාවක් තියෙන මට නම්. මොකද මම ගොඩක් විශ්වාසයෙන් එක්ස්පීරියන්ස් කරලා හදපු ක්‍රීම් එකක් එක. ඒක ඔයාලට ගෙදරදී හදා ගන්න පුළුවන්. මේ සල්ලි වලට මම විකුණන ක්‍රීම් එකක් නෙමෙයි. ඉතින් ඒක ගොඩක් වටිනවා. මොකද ස්වභාවික සත්කාර වලින් ලස්සන වෙන දේක් තමුන් හදාගෙන පාවිච්චි කරලා ප්‍රතිඵලයක් ගත්තම හරිම සතුටුයි. අනිත් එක බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. මොකද ඒකට එකතු කරේ මොනවද කියලා අපි දන්නවනේ. මම දැන් ඔයාලට මේ කතා කරනකොට ඔයා දකින්න ඇති මුලින් ඉඳන්ම මේ ප්‍රතිඵල වගේක්, රිසල්ට් වගේක් මම මේ කමෙන්ට් සෙක්ෂන් එකක් දෙනවා මෙන්න මේ විදිහට. ඇත්තටම කිව්වොත් ඒ මම ඔයාලට කියා දුන්න කලින් වීඩියෝ එකේ ලබාගත් ප්‍රතිඵල වලින් හරියම පොඩි ප්‍රමාණයක් තමයි මම ඔයාලට පෙන්නන්නේ. වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එක අනිවාර්යයෙන්ම චෙක් කරන්න. ඔයාලටම අයිඩියා එකක් ගන්න පුළුවන් මම මේ ක්‍රීම් එක හදාගෙන පාවිච්චි කරනවද නැද්ද කියලා. ඉතින් ඒක ඔයාගේ වැඩක්. මම කාටවත් බලෙන් කියන්නේ නැහැ මේ දේවල් කරන්න කියලා. ආසාව තියෙනවා නම්, උනන්දුව තියෙනවා නම්, ලස්සන වෙන්න ඕනේ නම් ස්වභාවික සත්කාර හරියටම කරන්න දැනගන්න ඔයාලට පුළුවන්. Slviki media YouTube channel එකට එන්න. තව දෙයක් කියන්න ඕනේ මේ channel එක subscribe කරන්න නැතුව ගොඩක් අය වීඩියෝ බලනවා. එහෙම වෙන්න එපා. subscribe කරලා මෙන්න ඊට පස්සේ ඔයගලන්ට මම වීඩියෝ එකක් දාපු ගමන්ම ටක් ගාලා notify වෙනවා. එතකොට ඔයගලන්ට notification එකකින්
එවලින්ම දැනගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම subscribe කරලා ඉන්න වීඩියෝ එක බලන්න. මේ තියෙන්නේ මම මේ දවස්වල හදාගත්ත මගේ golden cream එක. ඉතින් මම ඔයාලට කිව්වේ කලිනුත් මම මේක හදලා පාවිච්චි කරලා තියෙනවා. කොහොම හරි මම මේක ඒ දවස්වල පාවිච්චි කරලා පුදුමාකාර හොඳ ප්‍රතිඵලයක් ලබා ගත්තා. ඉතින් මට ආයේ ඕන නම් මගේ skin එක ටිකක් glow කරගන්න, shine look එක වැඩි කරගන්න, tone එක skin tone එක light කරගන්න. ඉතින් ඒ නිසා මම ආයෙමත් හදාගත්තා. ඉතින් ඒ නිසා තමයි මට මතක් වුණේ ඔයගලන්ටත් මේක කියන්න ඕනේ කියලා. ඉතින් ඔන්න ක්‍රීම් එකක් අහපු හැමෝටම මම කියන්නේ මේ ක්‍රීම් එක ගෙදර හදාගෙන පාවිච්චි කරලා බලන්න. මේකෙන් ප්‍රතිඵල නැති වුණොත් තමයි ප්‍රශ්නේ. ඕනම කෙනෙක්ට ප්‍රතිඵලයක් තියෙනවා. මේ ක්‍රීම් එකට යොදන්නේ මොනවද? අඩංගු දේවල් මොනවද? හදාගත්තේ කොහොමද? මේ හැමදේම කරේ ඔයානේ. ක්‍රීම් එකට අවශ්‍ය දේවල් හොයාගත්තෙත් ඔයා. එතකොට මේ ක්‍රීම් එක හැදුවෙත් ඔයා. මේක මේ විදිහට බෝතලයකට දාගත්තෙත් ඔයා. ඉතින් එතකොට පාවිච්චි කරන එක ප්‍රශ්නයක් නැතුව කිසිම අවිශ්වාසයකින් යුතුව ඕගලන්ට පාවිච්චි කරන්න පුළුවන් නේ. ඉතින් ඒ නිසා තමයි මේ සත්කාරවල වැදගත්කම වටම තේරෙයි ගෙදරදී හදාගත්තම ලැබෙන ප්‍රතිඵලෙත් එක්ක. සම සුදු කරගන්න, ලස්සන පැහැපත් කහපාට සමක් ලබා ගන්න අවශ්‍ය කෙනෙක් නම් ඔයා හිත ඉන්නේ නැතුව මේ දැම්ම මං කියනවට ඔක් පුළුවන් නම් මේක හදලා try කරලා බලන්න. මේකෙන් ප්‍රතිඵලයක් නැති වුණොත් ඒක මට හිතා ගන්න බෑ. ඕනම සමකට ප්‍රතිඵලයක් තියෙන නිසා අනිවාර්යයෙන්ම ඔයා මේ golden cream එක නම් try කරන්නම ඕයි. මම golden cream එක හදන ක්‍රම කිහිපයක්ම දාලා තියෙනවා. නමුත් මේ cream එක හදාගන්න මොකද මේක තමයි ඔයාගේ ඕනම සමකට ගැලපෙන්නේ. මේ ක්‍රීම් එක හදන හැටි, මේකේ තියෙන විශේෂ වාසි, මේකේ තියෙන ගොඩාක් දේවල් මම හැම දෙයක්ම ඒ වීඩියෝ එකේ කියන නිසා මම නැවත මේ වීඩියෝ එකේ කියන්නේ නැහැ. ඒ link එක අනිවාර්යයෙන්ම ඔයා බලන්න description එකේ තියෙනවා. නැත්තම් මම කිව්වා වගේ Slviki media golden cream කියලා YouTube එකේ search කරොත් වීඩියෝ එක උඩින්ම ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම try කරන්න. මම මේක විශේෂයෙන්ම කියන්නා පොඩි මතක් කිරීමක් විදිහට. මොකද ගොඩාක් අය මගෙන් අහනවා මේ මොන තරම් දේවල් කරත් වැඩක් නැහැ. මං අතහැරලා දානවා මේ වැඩේ මට බෑ. ඔහොම වෙන්න එපා. positive වෙන්න හැමතිස්සෙම. දෙයක් කරද්දි විශ්වාසයෙන් කැපකිරීමෙන් කරන්න. මං කියන්නේ මේ ලස්සන වෙන දේවල් නෙමෙයි ජීවිතේ උනත් අපි දෙයක් කරනවා නම් විශ්වාසයෙන් යුතුව ආදරයෙන් මේ දේවල් කරන්න පටන් ගන්න. මොකද එතකොට තමයි අපිට ආශිර්වාදෙත් එක්ක මේ හැමදේම ලස්සනට කරගෙන යන්න පුළුවන්. ඒ නිසා හැමතිස්සෙම පොසිටිව් ඉන්න, ධනාත්මකව හිතන්න, ලස්සන වෙන්න පුළුවන්, බැරි නැහැ. ඕනම දෙයකට අපි අවතීර්ණ වෙනකොට මුලින්ම එකපාරටම ඍණාත්මක සිතුවිලි ගන්න එපා. ලස්සන වෙද්දිත් එහෙමයි, ජීවිතේ අපි ඉස්සරහට යද්දි ගන්න තීරණවලදීත් එහෙමයි. මේක හරියනවා කියලා හිතලා පටන් ගන්න. අනිවාර්යයෙන්ම ඔයාට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. ලොකු දෙයක් කියන්න නෙමෙයි ආවේ. අනිවාර්යයෙන්ම ඔයා මේ golden cream එක try කරන්න ඕනේ. කරලා ප්‍රතිඵලය කියන්නේ comment section එකේ comments උත් තියෙනවා. මාර result ගොඩාක්. ඉතින් මම තාමත් හරි ආසාවෙන් බලනවා. මොකද මට මාර සතුටුයි. මම හැමෝම ලස්සන වෙන්න try කරනවා. ඉතින් මේ හැමෝටම පුළුවන් විදිහට මට උදව් කරන්න පුළුවන් එච්චකට. ඉතින් මේ ක්‍රීම් එක හදලා ඔයත් අනිවාර්යයෙන්ම try කරන්න. ගොඩක් හොඳයි. ඉතින් මගෙන් මේ දවස්වල හැමෝම අහන දෙයක් තමයි ගෙදරදී හදා ගන්න පුළුවන්. ඒ වගේම කිසිම අතුරු ආබාධයක් නැතුව හොඳම ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් ක්‍රීම් කියා දෙන්න කියලා. ඉතින් මම කාලයකට කලින් කරපු මේ golden cream එක මම ආයෙමත් try කරන නිසා කිසිම රහසක් නැතුව හැමදේම ඔයාලට කියන්න ඕන නිසායි ඒ වීඩියෝ එක ගැන අලුතෙන්ම වීඩියෝ එකක් කරලා මතක් කරේ. ඉතින් හදන ක්‍රමය, මේකේ තියෙන වාසි, මේක පාවිච්චි කරන ඕන ක්‍රමය මේ හැමදේම මම ඒ වීඩියෝ එකේ කියලා දෙන නිසා ඔයා මේ වීඩියෝ එක බලලා ඉවර වෙච්ච ගමන්ම ටක් ගාලා ගිහිල්ලා වීඩියෝ description එකේ තියෙන link එක click කරලා ඒ වීඩියෝ එක බලන්න. මොකද එතකොට ඔයාට idea එකක් ගන්න පුළුවන් මේ cream එක හදන ක්‍රමය ගැන. ඉතින් හැමදාම හොඳම දේ හොඳම විදිහට අරගෙන එන නිසා ඉදිරියටත් මම ඔයාට තවත් ගොඩාක් වටින ඒ වගේම ලස්සන කරන්න පුළුවන් ස්වභාවික සත්කාරي කියලා දෙන්න සූදානම්ින් ඉන්නවා. හැමදාමත් ආදරයෙන් ලිංගත කමින් මේ වගේම මාත් සමග රැඳී සිටින්න හැමෝම පරිස්සමෙන් ඉන්න. මං ගිහින් එන්නම්. ගොඩක් ආදරේ. බයි.